අපේ රටේ තියෙන ලොකුම අර්බුදය තමයි බෙදීම කියන එක. අපි හැම දෙයකටම බෙදිලා ඉන්නේ. ඉස්සර සිසාය හදන්න මනුස්ස බෙදුන්නේ නෑ. සෑය හදන්න මනුස්ස බෙදුන්නේ නෑ. හැබැයි අද ගම හදන්න මිනිස්සු බෙදිලා කාර්යාල හදාගෙන, රට හදන්න මිනිස්සු බෙදිලා. වසර 75ක් තිස්සේ සංවර්ධනය වෙනවා කිය කිය දඟලන රටේ ගමකට ගියොත් ළමයිගෙන් 160 70කට මේ වෙනකොට මන්ද පෝෂණේ. බහුතරයක් මනුස්සොන්ට හරියමං වැසිකිලි පහසුකම් නෑ. රටේ සාමාන්‍ය මිනිස්සුන්ට වගා කරගත්තු දේ විකුණ ගන්න බෑ. අතරමැදියෝ හූරගෙන කනවා. ලෙඩක් දුකක් ඇතිලා බෙහෙත් යන්න ඉස්පිරිතාලේ ගිහපුවාම එව්වා ෆාමසි වලට ලියනවා. එව්ව ගන්න මනුස්සොන්ට සල්ලි නෑ. පපුවේ අමාරුවක් ඇතිලා ඉස්පිරිතාලේ ගිහපුවාම ඔපරේෂන් එකට දින දෙන්නේ මාස 3කට විතර පස්සේ. සමහර මිනිස්සු දින එන්න කලින් මැරිලා යනවා. අපේක්ෂා රෝහලේ නැති බෙහෙත් ඉස්සරහා ෆාමසි වල ලක්ෂ 6.5කට විකිණෙනවා. මේ රටේ දුප්පත් මිනිස්සු කියන්නේ මරන් ඉන්නේ සත්තුද? රටේ බහුතරයක් ළමයිට ඉගෙන ගන්න හරියමං ඉස්කෝල නෑ. ඉස්කෝල තිබුණත් ඒවට ගුරුවරු නෑ. ගුරුවරුන්ට හරියමං වැටුපක් නෑ. සල්ලි තියෙන මිනිස්සුන්ගේ දරුවෝ යන ඉස්කෝලයි අපි යන ඉස්කෝලේ අතර වෙනස අරන් බලන්න. හරියට අහසයි පොළොවයි වගේ. ඔය වංචාව සහ දූෂණය කියන්නේ සාමාන්‍ය මිනිස්සුන්ගේ ප්‍රශ්න නෙමෙයි. ඒ මනුස්සන්ට ප්‍රශ්නයක් නෑ කෝටි 10 වාහන 10 හිටියත්. ඒ මනුස්සන්ට ප්‍රශ්නයක් නෑ වාහන පිරමීඩ් හදලා කෑවත්. ඒ මනුස්සන්.